ගොඩක් දෙනෙක් ආස කරන කොරියාවේ වෛරල් වෙලා තියෙන බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Skin 1004 කියලා කියන්නේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මේකේ හැම රේන්ජ් එකක් වගේම මම try කරලා තියෙනවා. ඉතින් මේ අතුරෙන් මගේ පර්සනල් ෆේවරිට්ම ප්‍රොඩක්ට්ස් ටික මොනවාද කියලා. හායි මම චතු. ඉතින් කොරියන් ප්‍රොඩක්ට්ස් try කරන්න ගත්ත කාලෙදිම පාවිච්චි කරපු පළවෙනිම ප්‍රොඩක්ට් සීරීස් එක තමයි Skin 1004 Madagascar Centella line එක. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් වලින් තමයි ඇත්තටම කොරියන් ප්‍රොඩක්ට්ස් වලට මම ගොඩාක් ආස වෙන්න පටන් ගත්තේ. ඉතින් Skin 1004 කියන බ්‍රෑන්ඩ් එකේ ඔරිජිනල් කලෙක්ෂන් එකේ තිබිච්ච ෆේස් වොෂ් එක, ඒ වගේම ඒගොල්ලෝගේ ඔයිල් ක්ලෙන්සර් එකට තමයි මම ගොඩක්ම ආස වුණේ. විශේෂයෙන්ම ඔයිල් ක්ලෙන්සර්ස් ගැන කතා කරනකොට ඔරිජිනල් කලෙක්ෂන් එකේ තියෙන Centella collection එකේ තියෙන ඔයිල් ක්ලෙන්සර් එක ගොඩක් හොඳයි. මේකප් රිමූව් කරන්න, ඒ වගේම තමයි ස්කින් එක ඕනවට වඩා පෝස් ක්ලොග් කරන්නේ නෑ. හොඳට ස්කින් එකේ තියෙන කුණු දූවිලි ඔක්කොම අයින් කරගන්න පුළුවන්, මෙල්ට් කරලා, ඒ වගේ ගොඩක් හොඳ බෙනිෆිට්ස් තියෙන හරිම ස්මූත් ප්‍රොඩක්ට් එකක් තමයි මේ. ඉතින් මේ ඔරිජිනල් කලෙක්ෂන් එකේ මම ආසම කරන්නේ ඒගොල්ලන්ගේ ෆේස් වොෂ් එක නැත්නම් ක්ලෙන්සර් එකට සහ ඔයිල් ක්ලෙන්සර් එකට. මේ ප්‍රොඩක්ට්ස් දෙකට තමයි මං ගොඩක්ම ආස වුණේ. ඒ වගේම තමයි ඉතින් ක්ලෙන්සර්ස් ගැන කතා කරනකොට තවත් කතා නොකරම බැරි මගේ පර්සනල් ෆේවරිට්ම ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේ පෝ මිනිමයිසිං කලෙක්ෂන් එකේ තියෙන ඩීප් ක්ලෙන්සිං ෆෝම් එක. මේක අවුරුදු ගාණක් තිස්සේ මං නැවත නැවත රීපර්චේස් කරන විදිහේ ප්‍රොඩක්ට් එකක්. ස්පෙෂලි රෑට ඩබල් ක්ලෙන්ස් කරද්දී අනිවාර්යෙන්ම මට ඔයිල් ක්ලෙන්ස් එකෙන් පස්සේ මං පාවිච්චි කරන්න කැමතිම විදිහේ ක්ලෙන්සර් එකක් තමයි මේ තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ සෙන්ටෙලා කලෙක්ෂන් එකේම තියෙන ක්ලෙන්සර්ස් වලින් ගත්තොත් එහෙම මම ගොඩක් ආස ඒගොල්ලෝගේ ඔරිජිනල් ක්ලෙන්සර් එකට, ඒ වගේම මෙන්න මේ පෝ මිනිමයිසිං එක වගේම ටී ට්‍රී එක කලෙක්ෂන් එකේ තියෙන ක්ලෙන්සර් එකටත් මං ගොඩක් කැමතියි. මේ තුන තමයි මං මාරුවෙන් මාරුවට මේ බ්‍රෑන්ඩ් එකේ ක්ලෙන්සර්ස් පාවිච්චි කරනවා නම් මං පාවිච්චි කරන්නේ මගේ පර්සනල් ෆේවරිට්ම ක්ලෙන්සර්ස් ටික තමයි මේ. ඊට පස්සේ දැන් කතා කරමු මේ Skin 1004 කියන කලෙක්ෂන් එකේ තියෙන ටෝනර්ස් ගැන. ඉතින් ටෝනර්ස් හැම කලෙක්ෂන් එකේම ටෝනර් එකක් තියෙනවා. ඉතින් මේ අතුරින් මගේ පර්සනල් ෆේවරිට්ම තියෙන ටෝනර්ස් වර්ග දෙකයි. පළවෙනි එක ඇවිල්ලා ටී ට්‍රී එක ටෝනර් එක. මේ ටී ට්‍රී එක ටෝනර් එක නම් මට අදටත් නැතුවම බැරි ප්‍රොඩක්ට් එකක්. මොකද මට තියෙන ටිකක් කොම්බිනේෂන් ටු ඔයිලි ස්කින් එකක්. ඉතින් කාලෙන් කාලෙට මගේ මූණේ පිම්පල්ස්, ඇක්නි, ඒ වගේම ටිකක් ස්කින් එක සුපර් ඔයිලි වෙන කාලවල් එනවා. ඉතින් මේ දවස්වලදී මම වෙන කිසිම ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්නේ නෑ. ගොඩක් වෙලාවට මෙන්න මේ ටෝනර් එක තමයි මං පාවිච්චි කරන්නේ. මොකද මේ ටෝනර් එක ඇත්තටම ස්කින් එක සූත් කරනවා ඒ වගේම ඔයිල් කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහේ ඉතාමත්ම හොඳ ටෝනර් එකක්. ඉතින් ටෝනර්ස් ගැන කතා කරනකොට ඔරිජිනල් කලෙක්ෂන් එකේ තියෙන ටෝනර් එකත් ගොඩක් හොඳයි. ඊටත් අමතරව ඔයාට තියෙන ටිකක් මැචුවර් ස්කින් එකක් නම් ආෆ්ටර් 30s වල නම් ඔයා ඉන්න ඔයා ආස වෙයි මෙන්න මේ ප්‍රොඩක්ට් එකට. මේ ඇවිල්ලා Skin 1004 Pro Bio Cica collection එකේ එන ටෝනර් එක. මේක හරිම හයිඩ්‍රේටිං හැබැයි ඕනට වඩා ස්කින් එක ඔයිලි කරන්නේ නෑ. අර ස්කින් එකේ තියෙන ෆයින් ලයින්ස් රින්කල්ස් වලට ට්‍රීට් කරන්න පුළුවන් හොඳ ටෝනර් එකක්. ඒ වගේම තමයි ග්ලාස් ස්කින් එකකට හොඳ ෆිනිෂ් එකක් දෙන්න පුළුවන් විදිහේ ටෝනර් එකක් තමයි මේ තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු සාමාන්‍යයෙන් Skin 1004 brand එකේ තියෙන සීරම්ස් තමයි, ඇම්පියුල් සීරම්ස් තමයි මං හිතන්නේ ලෝකෙ ගොඩක් දෙනෙක් අතර වෛරල් වෙච්ච ප්‍රොඩක්ට්ස් වෙන්නේ. ඉතින් මේ අතුරින් මම ආසම කරන ඇම්පියුල් සීරම්ස් ඔක්කොම වගේ හොඳයි. හැබැයි මගේ පර්සනල් ෆේවරිට්ම ඒවා ටිකක් බැලුවොත් එහෙම ටී ට්‍රී එක කලෙක්ෂන් එකේ තියෙන සීරම් එක තමයි නම්බර් 1. මොකද ඒකේ ටෝනර් එකයි සීරම් එකයි එකට පාවිච්චි කරා කියන්නේ ඊසිලි ඔයාගේ ස්කින් එකේ තියෙන මේ ඔයිලිනස් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ වගේම ඇක්නි වලටත් ඇත්තටම ගොඩාක් හොඳ ප්‍රතිකාරයක් වෙනවා. මීට අමතරව පෝ මිනිමයිසිං කලෙක්ෂන් එකේ තියෙන සීරම් එකත් ගොඩක් හොඳයි. විශේෂයෙන්ම ඔයාට එන්ලාජ් පෝස් මේ නහය වටේ වගේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ සීරම් එක බොටල් එකක් ඉවර වෙනකම්ම යූස් කරලා බලන්න අනිවාර්යයෙන්ම ඔයාට හොඳ බෙනිෆිට්ස් බලා ගන්න පුළුවන් වෙයි. මොකද මට මතකයි ඒ දවස්වල මගේ ස්කින් එකෙත් මේ හරි ගොඩාක් ලොකුවට එන්ලාජ් පෝස් තිබ්බා. මේකෙන් මං හිතන්නේ බොටල් එකක් දෙකක් විතර පාවිච්චි කරනකොටම ටක් ගාලා අර එන්ලාජ් පෝස් ශ්‍රින්ක් වෙලා ස්කින් එක ටයිටන් වෙන්න පටන් ගත්තා. ඉතින් ඔයාට එන්ලාජ් පෝස් ප්‍රශ්න තියෙනවා නම් මෙන්න මේ ඇම්පියුල් සීරම් එකට ඔයා ගොඩාක් කැමති වෙයි. ඉතින් ඇම්පියුල් සීරම්ස් විදිහට ගන්නකොට මං ටී ට්‍රී එකයි මේ පෝ මිනිමයිසිං එකට අමතරව තවත් ස්කින් එකට ආසම කරන්නේ ප්‍රෝ බයෝ සීකා කලෙක්ෂන් එකේ තියෙන සීරම් එක. මේක හරිම හයිඩ්‍රේටිං සීරම් එකක්. අගේන් ස්කින් එකට හොඳට බෙනිෆිට්ස් දෙන්න පුළුවන්. ස්කින් එක බ්‍රයිටන් කරනවා. ඒ වගේම ස්කින් එකට හොඳ හයිඩ්‍රේෂන් එකක් එකතු කරනවා. ෆයින් ලයින් රින්කල්ස් ටික නැති කරලා දාලා ස්කින් එක ග්ලාස් ස්කින් එකක් කරගන්න අනිවාර්යෙන් ඔයා ගාව තියෙන්න ඕන ප්‍රොඩක්ට් එකක්. මගේ පර්සනල් ෆේවරිට් ප්‍රොඩක්ට් එකක් තමයි තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු මේකේ තියෙන ක්‍රීම්ස් ටික ගැන. ඉතින් ක්‍රීම්ස් ගැන කතා කරද්දී මං ආසම කරන ක්‍රීම්ස් තුනක් තියෙනවා. එකක් ඔරිජිනල් කලෙක්ෂන් එකේ එන ක්‍රීම් එක. මේක සුපර්බ්, මොකද සෙන්ටෙලා ක්‍රීම් එකක් නිසා ස්කින් එකේ තියෙන ඉරිටේෂන්ස් නැති කරන්න පර්ෆෙක්ට් එකක් තමයි මේ. ඒ වගේම තමයි ටී ට්‍රී එක කලෙක්ෂන් එකේ එන මෙන්න මේ මැටිෆයින් ක්‍රීම් එක. මේක ඔයිල් ටික අයින් කරලා හොඳ ස්කින් එකට මැටිෆයින් ලුක් එකක් දෙන්න පුළුවන් විදිහේ ක්‍රීම් එකක්. ඒ වගේම තමයි ප්‍රෝ බයෝ සීකා එකේ එන එන්රිච් ක්‍රීම් එක. ඒක සුපර්බ් ඔයාගේ ස්කින් එකට හොඳ නරිෂ්මන්ට් එකක් දෙන්න. ඒ වගේම හරිම ලයිට් වේට්, ගොඩක් අර හෙවි ඔයිලි බේස් එකක් තියෙන එකක් නෙවෙයි. ඉතින් ඔයාටත් තියෙන්නේ මට වගේ ටිකක් ඔයිලි ටු කොම්බිනේෂන් ස්කින් එකක් නම් මෙන්න මේ ප්‍රොඩක්ට්ස් ටික තමයි මං ඔයාට හයිලි රෙකමන්ඩ් කරන්නේ. ඉතින් මීට අමතරව ඔයාගේ ආසම කරන Skin 1004 ෆේවරිට්ම ප්‍රොඩක්ට් එක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එකෙත් මේ වෙනකොට ලංකාවේ ඇති තරම් ෆේක් නිෂ්පාදන. උත්පාදන තියෙනවා. ඒක නිසා හැමතිස්සෙම හොයලා බලලා ඔතෙන්ටික් ඔරිජිනල් ප්‍රොඩක්ට් එකම ගන්න. ඉතින් ලංකාවට NMRA approval එකත් එක්කම ඔතොරයිස් ඩීලර් විදිහට මේ ප්‍රොඩක්ට් එක ලංකාවට ගේන්නේ Orion XO එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් බය නැතුව වෙන වෙන තැන් වලින් ගිහිල්ලා අරගෙන අමාරු වැටෙන්නේ නැතුව අනිවාර්යයෙන්ම Orion XO එකේ තියෙන වෙබ්සයිට් එකෙන් හරි ඒගොල්ලෝ සෝෂල් මීඩියා පේජස් වලින් හරි ගන්න එක තමයි හොඳම දේ. ඉතින් ඒගොල්ලෝ ඔතෙන්ටික් ඩිස්ට්‍රිබියුටර් හින්දා ලංකාවේ ඒගොල්ලොන්ගෙන් ගත්ත සමහර පේජස් තියෙනවා. එතකොට බලන්න Orion XO එකේ බාකෝඩ් නම්බර් එක තියෙනවා. මේක ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් නෙවෙයි. හැබැයි ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට් එක හොයාගන්න එක හරිම වැදගත්. මොකද ගොඩක් වෙලාවට මමත් එක එක තැන් වලට ගියාම මං දකිනවා හරියට මේ Skin 1004 brand එකේ ෆේක් ප්‍රොඩක්ට් එක තියෙනවා. ඉතින් ඔයා ගෙවන මුදලට ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට් එක ගන්න එක අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඒක ඔයාගේ වගකීමක් නැත්තම් ෆේක් ප්‍රොඩක්ට් අරගෙන ඉතින් රිසල්ට්ස් නෑ, රිසල්ට්ස් නෑ, රිසල්ට්ස් නෑ කිය කිය ඉන්නේ නැතුව අනිවාර්යයෙන්ම ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට් එක හොයලම ගන්න.